අම්මට හැමදාම පොල් කකා ඉන්නද කල්පනාව? නෑ මගේ පුතේ, උඹ හැමදාම මටම පොල් කකා ඉඳලා හරියනවද? අයියෝ පොල් ගන්න එපාද? කලින් කියන්න එපැයි සෙල්ලම් කරන්න යන්නත් නෑ. මං යනවා සෙල්ලම් කරන්න. බොරුව, ඔහොම හිටපන්. දැන් උඹට 30ටත් ළඟයි. උඹට තාම කසාදයක් කරගන්න හිතක් නැද්ද? උඹේ යාළුවෝ සේරම දැන් කසාද බැඳලා. උඹ මටම පොල් කකා ඉඳපන්. අම්මේ මොකද? මට බයික් එකක් අරන් දෙන්නකෝ. නෑ නෑ, ඕකට තව කල් තියෙනවා. ඕලම් කරන්න නැතුව ඉන්නවා. අම්මේ මටත් ෆෝන් එකක් අරන් දෙන්නකෝ. අපේ පන්තියේ හැමෝටම තියෙනවා. නෑ නෑ, ඕකට තව කල් තියෙනවා. ඕලම් කරන්න නැතුව ඉන්නවා. කල්පනා කර කර ඉඳලා හරියන්නේ නෑ. අපිත් ආසයි මුණුපුරෙක් බලන්න. නෑ නෑ ඕවට තව කල් තියෙනවා. කෝලම් කරන්න එපා අම්මේ.